අපේ උන්ට ඉතින් කමක් නෑ කමක් නෑ කමක් නෑ කමක් නෑ කමක් නෑ. ඈ උස්සලා ගන්නම් ඇතුළේ ඉන්න සතා. මං ටොපේ මේ උන්දල දන්න ඉපරණි කතා. මේ අපේ කතන්දර නෙමෙයි මේවා රියල් ස්ටෝරි බොසා. ඒ දෙන්නම් ගින්දර වගේ නොම්බර් එකේ නාද රටා. හැම කමිසේම ඉදිරි වස සිදුරු ඇත අලු කැඩි රැප කුඹු කඳ වගේ උඹලා අපි දර කඩි ඇතුළීම තහන සෙල්ලම් වටේ කම්බි ආදි මතරාමේ දුම්බි පෙන හලුනා සොම්බි. වසන්තේ නෙමෙයි පිපුණේ ගිමන් එක මං නගරේ නෙමෙයි හැදුනේ ගමන් එක මං හින්දුස්තාන් යයි කිය මං මාගම්පුර මෙම්බා. ලංකාව වටේම මට යාළුවන් බාන එක මේකේ වසන අමාරු යොලුවේ සෙන්සර් වැඩ නැත්තම් හැමෝම ඇයි ඇහුවේ ආන්සර් නොකරන්නේ කෝල් ගත්තන් අඩෝ ෂිට් බං. තාම සමහරුන්ට රැප් මැ ජී බං. ඉවසන් හිටියට මල්ල පයින් පොඩ ඇත්තන් සිකුරා බැස නාලලේ මගේ දැන් ගෙවෙන්නේ මේ කුජ හතේ. තරණ තරමටයි දිනු මගේ මුව හතේ. ෆෑන්ස් ලකේ හදවතේ. අපි සින්දු අහලා හේටර්ස්ලා කල්පනා කරයි දහ අතේ..